Shopee tutorials වලට පැමිණි ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අදම කියන්නේ කොහොමද ඔයගොල්ලෝ Shopee application එකට අලුතෙන් brand එකක් add කරගන්නේ කියලා. ඒ කියන්නේ product එකක් add කරගන්න කලින් ඒ product එකට අදාළ brand එක register කරගන්නේ කොහොමද කියලා. ඒකට වම් පැත්තේ තියෙන main menus වලින් ඔයගොල්ලන්ට පුළුවන් මේ products කියන main menu එක click කරන්න. අන්න එතකොට ඔයගොල්ලන්ට තවත් sub menus කීපයක් දකුණු පැත්තේ තියෙන sub menu එකේ load වෙනවා. දැන් එතන තියෙන brands කියන එක මේ brands යටතේ තමයි ඔයගොල්ලන්ට අලුතෙන් brand එකක් add කරගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ brands කියන button එක click කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ company එක යටතේ register කරලා තියෙන සියලුම brands ටික view කරගන්න. දැන් උදාහරණයක් විදිහට දැනට මම log වෙලා ඉන්න account එකෙන් මෙන්න මේ කියන Nokia, Samsung, Huawei කියලා මෙන්න මේ brands ටික register කරලා තියෙනවා. ඊට අමතරව මෙතෙන්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ number of products කියන column එකෙන් මෙන්න මේ අදාළ brands වල යටතේ කොතරම් products ප්‍රමාණයක් register කරලා තියෙනවද කියලා. උදාහරණයක් විදිහට Nokia කියන brand එක යටතේ products එකක්, Samsung කියන brand එක යටතේ products පහක් වගේ ඒ වගේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ brands යටතේ කීයක් products register කරලා තියෙනවද කියලා. දැන් බලමු කොහොමද අලුතෙන් product එකක් අලුතෙන් brand එකක් register කරගන්නේ කියලා. මේ දකුණු පැත්තේ කෙළවරේ ඉහළින් තියෙන add brand කියන button එක click කරලා පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න මෙන්න මේ ආකාරයේ pop up window එකක්. මෙන්න මේ pop up window එකෙන් තමයි අපි අලුත් brand එකක් add කරගන්නේ. මෙන්න මෙතන add name කියන දන ඔයගොල්ලන්ට පුළුවන් අලුත් brand එකේ name එක දෙන්න. ඊට අමතරව ඔයගොල්ලෝ මේකට description එකක් දෙනවා නම් අන්න ඒ description එක මෙන්න මෙතෙන්දීම add කරගන්න පුළුවන්. අන්න ඒ වගේ අදාළ details ටික ලබා දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් add brand කියන button එක click කරලා ඒ brand එක save කරගන්න. අන්න ඒ විදිහට තමයි ඔයගොල්ලන්ට පහසුවෙන්ම brand එකක් save කරගන්නේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ දැන් save කරපු Microsoft brand කියන brand එක මෙන්න මේ පල්ලෙහැම view වෙනවා. දැන් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මෙන්න මේ brand එක update කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන edit කියන button එක click කරලා පස්සේ පෙර පරිදිම මේ pop up window එක ඔයගොල්ලන්ට view වෙනවා. ඒකෙන් ඔයගොල්ලන්ට අවශ්‍ය details ටික වෙනස් කරලා edit brand කරාට පස්සේ ඒ අදාළ details වලට ඒ brand එක update වෙනවා. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට ඒ brand එක අයින් කරන්න ඕන. එහෙමත් නැත්නම් delete කරලා දාන්න ඕන. මෙන්න මේ delete button එකට click කරාට පස්සේ ඔයගොල්ලන්ට තවත් pop up window එකක් එනවා. Are you sure? එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට delete කරන්න ඕනමද කියලා. ඔබට delete කරන්න ඕන නම් මෙන්න මේ yes delete it කියන button එක click කරලා පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ brand එක පහසුවෙන්ම delete කරලා දාන්න. අන්න ඒ විදිහට තමයි brand එක add කරගන්නේ සහ brand එක delete කරගන්නේ.